ಬಳಗಮು ಶ್ರೀಲಂಕಾ ಪಟಂಗಮು. ಆದರಣೀಯ ಅಂಬಳಂಗೋಡೆ ಮಗ ಅಮ್ಮೆ ತಾತೆ ಸಹೋದರ ಸಹೋದರಿಯ ಇತಿಹಾಸ ಪಲವೆಣಿ ಪಾರಟ ಕ್ಯಾಪಿಪೆನ ಅಪೇಕ್ಷಕೋ ತುಂಗ್ ಹತ್ರ ದಿನಕ್ಕಿನ್ನ ಮೆತಿವರ್ಣೆ ಕಪಿಟವಿಲ್ಲ ತೀನೋ ಏ ಮೆತಿವರ್ಣೆ ಅಪಿ ಅದೌದೇ ಬಲಪು ಸಮೀಕ್ಷಣ ಪ್ರತಿಫಲ ಅನ್ನುವ ಗೌ ಗಣನಾ ಕಿದಿರಿ ಅನ್ಸಿಟ್ಟೆ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ಮತ್ತೆ ತುಮಾಯ ಕೇಳ ಅಪಿ ತಮುನ್ನಾಸರಟ ಅಭಿಮಾನೆಂಗಿತುವ ಅಂಬಳಂಗೋಡದಿ ಮತ ಕರಣವ ಮೇ ಮೆತಿವರ್ಣದಿ ತಾವ ಅಪೇಕ್ಷಕೋ ದೆ ತುಂದೆನೆಕ್ಕಿನ್ನುವ ಎತ್ತ ನಿಂಗ್ ಎಕ್ಕೆನೆಕ್ ತಮಾಯಿ ಅಪೇ ಪರಣ ಬೋಸ ಕೌದ ಪರಣ ಬೋಸ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಉಣ್ಣೆ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಉಣ್ಣೆ ತುಂಕುದು ಗಹಗೆನ ಹತಿ ದದಾ ಎನ್ನುವ ಈಲಗಟ ಇನ್ನುವ ಕಟ ರೌಂ ಕರಲ ರೋದ ಬರು ಕೆಪ್ಪ ಕೆಬರ ಗಜವಿನ್ನ ಅದಿನ ಕೌದ ಅನುರ ಕುಮಾರ ದಿಶಾನಾಯಕ ಇನ್ನುವ ಮೇ ದೆನ್ನಮ ಇನ್ನೆ ಹೆತೆಮ್ಮ ಗಣನಾಕ್ ಪಿಟಿಪಸ್ಸಿಂಗ್ ದಮ್ ಮೇ ಪಿಟಿಪಸ್ಸಿಂಗ್ ಇನ್ನ ದೆನ್ನ ಎಕತು ಎಲ ಇದಿರೆಂಗ್ ಇನ್ನ ಸಜಿಟ್ ಅವಲಾದ ಅಪಹಾಸ ಚೋದನ ನಗಣವ ಹೇಮ ತಮೈ ಪಲ ಅತಿ ರುಕಟ ತಮೈ ಗಲ್ ಗಹಣೆ ಒಂದ ಪೀದಿಚ್ಚ ಕೆಸಲ್ ಗಸ್ವಲ್ಟ ಗಲ್ ಗಹಣ ಸಿರಿತ ನೇಮಗೆ ಅಮ್ಮೆ ತಾತ್ತಿ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಮೆತ್ತು ತುಮೈ ಅನುರ ಕುಮಾರ ದಿಶಾನಾಯಕ ಮೆತ್ತು ತುಮೈ ಅತರ ತಿನ್ನೋ ಪುದುಮ ಲವ್ ಎಕ ಪುದುಮಾಕಾರ ಲವ್ ಎಕ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಮಹತ್ಯ ದೆನಿಯಾ ಕಿಯನುವ ಮಗೆ ಮಿತ್ರ ಅನುರ ಕುಮಾರ ಕಿಯಲ ಅಣೇ ಅನುರ ಕುಮಾರ ಬಾಯವೆನುವ ಐ ಬಾಯವೆಣ್ಣೆ ಕೇಳಿ ಇಲ್ಲಂಗಟ ಕಿಯಣ್ಣ ಬಹು ಎಂದ ಕೀನೋ ನೇ ಯಾಕ ಮಗೆ ಮಿತ್ರ ಕೊಮಕ್ನೆ ಮೊಮ್ಮ ವಿಷಯಕ್ಕೆಂದರ ಬಳಾಕಣ್ಣ ಕೇಳ ಕೀನೋನೇದ ಎಮ ಕೇನೋ ಏಕ ನಿಕಂಗ್ ಹರಿಯಟಾರ ಇಸ್ಕೋಲೆ ಅನ ಕಾಲೆ ಅಪಿ ತೆಹಮೈ ಶಾನ್ ವಿಜಯಲಾಲ್ ಮಹತ್ತಲ ತೆಹಮ್ ವೆನ್ನತಿ ಗ್ಯಾನ್ ಲಮೇಕೆ ಯಾಲು ನಹಮ ಗೆದರಿಂದನ್ನೆ ನೆತ್ತಂಗ್ ಬಾ ಸೋಲ್ಟಗಡ ಅಹಮ ಅಹಕ ಬಲಾಗಣ್ಣ ಅಹಕ ಬಲಾಗ ನಿದಲ ಏ ಕಾಲೆ ನ ಲಿವುಂ ಕ್ಯಾಲ್ಲ ಕ್ಲಿಯಲ ಯಾವಣೋ ಅಪಿ ನಂಗ್ ಎಸ್ ಎಮ್ ಎಸ್ ಎಕ ಗಹಲ ಯಾವಣೋ ಸುದೂ ತರಹ ವೆನ್ನೆಪ ಅಮ್ಮ ದನಗತ್ತೋ ಥೆನ ಗಿಣಿ ವಿಜ್ಜುಂಬರೆ ಅಕ್ವೆನ್ನೆ ಏಕ ನಿಸೈ ಮಂಗವಾದ್ಯ ಬೆಲುವೆನೆತ್ತೆ ಹಬೆ ಯಾದರೆ ಕಿಯಲ ಅಣ್ಣೇ ವಗೆ ತಮೈ ಅನುರ ಕುಮಾರ ದಿಶಾನಾಯಕ ಗೈ ರಣಿಲ್ ವಿಕ್ರಮಸಿಂಗ ಗೈ ಲವ್ ಎಗ ಮಿತ್ರವರುಣಿ ಮೇ ಮಡಗಹಣ್ಣೆ ಮೇ ರಟಟ ವಡಿಮ ಸೇವೆ ಕರಬು ವಿಪಕ್ಷ ನಾಯಕಟ ಎತುಮ ವಿಪಕ್ಷ ನಾಯಕ ತಣತುರಟ ಪತ್ರ ಎಂ ಪಾಸೆ ಏತೆಪಿಟ ಗಮ್ಮಾಣವಲ ಬಸ್ ಪಹಸುಕಂಗ್ ನತಿ ಕೊಲಂಬ ತರಗಕಟ ಖಂಡಾಯಮಕಟ ಎನ್ನ ಉಣಹಮ ಅಮ್ಮ ತಾತ ಕಣಕರ ಉಗಸ್ತಿಯಲ ಬಸ್ ಕುಲಿಯಟ ಗನ್ನ ಇಸ್ಕೋಳ ವಲ್ಟ ನೊಮಿಲೆ ಬಸ್ ರತ ಲಬಲ ದುಣ್ಣ ಮೇಕ ವರದಿ ವಡಾಕ್ದ ನಾ ಸುಪಿರಿ ವಡಾಕ್ ಮೊಗದೆ ತುಮಟ ಈ ವೇಳಾವೆ ಕಿವ್ವೆ ಬಸ್ ಮ್ಯಾನ್ ಕಿವ್ವ ಈಟ ಕಲಿಂಗೆ ತುಮ ಅಪೇ ಕಾಂತಾವಂಟ ಅನನ್ಯವು ಮಾಸಿಕ ಪ್ರಶ್ನೆ ವಿಶೇಷ ಪಾಸಾಲ್ ಶಿಷ್ಯಾವಂಗೆ ಏ ಪ್ರಶ್ನೆ ಅತಿವಿನ ಕೊಟ ಏ ಆಯ್ಟ ಸನೀಪಾ ರಕ್ಷಕ ತು ಆ ನೊಮಿಲೆ ದೆನ್ನೋಣೆ ಕಿವ್ವಹಮ ಮೊಗದ ಕಿವೆ ಪ್ಯಾಡ್ ಮ್ಯಾನ್ ಕಿವ್ವ ಕಿವನೇದ ಪ್ಯಾಡ್ ಮ್ಯಾನ್ ಕಿವ್ವ ಏಮ ಅಪಹಾಸ ಕಲ ಹಬೈ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ಮತಿ ತುಮ ಸುಹುರ್ರು ಪಂಥಿ ಕಾಂಬರ ಗೆನಲ್ಲ ಇಸ್ಕೋಲ ವಲ್ಟ ದೆನಕೊಟ ಏ ತುಮಟ ಸ್ಮಾರ್ಟ್ ಮ್ಯಾನ್ ಕಿವ್ವೆನೆ ಓ ಕತಮೈ ಮ್ಯಾಯಗೆ ಕುಹಕತ್ವೆ ಮಗೆ ಅಮ್ಮೆ ತಾತ್ತೆ ಸಜಿತ್ ಪ್ರೇಮದಾಸ ಮತಿ ತುಮ ಕಿಯನ್ನೆ ಮೇರಟ ಅನೂಪಮೇ ಸೇವೆ ಕರಪು ರಣಸಿಂಗ ಪ್ರೇಮದಾಸ ಮತಿ ತುಮಗೆ ಅಡಿಪಾರಿಯನ ಪುತ್ರೇ ಹಬ ಏ ತುಮ ಅಪ್ಪೊಚ್ಚಿಗೆ ಹೈಯಂಗ್ ದೇಶಪಾಲ್ಟಾವಿನೆ ಏ ತೆಪಿಡ ಹಂಬಂತುರಟ ಗಿಹಿಲ್ಲ ಅವ್ರದು ಹಯ ಆಸನ ಸಂವಿಧಾಯಕ ಕಮಕ್ವತ್ ನತುವ ದೇಶಪಾಲನೆ ಕರಲ ಡಿಸ್ಟ್ರಿಕ್ಟ್ ಕೆ ದಿನಾಗಿನ ಮಂತ್ರಿಯವರು ಹತರ ದಿನಕ್ಕೂ ತರಗಿನ ತಮ ಏತುಮ ಇಸ್ತರಲ್ಲಮ್ಮ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಆವೆ ದಿದಾಸ್ ದಿದಾ ಅವ್ರದ್ದೆ ಯಾಪು ದವಸಿ ನಂಗ್ ಮಹಾಜನ ಸೇವೆ ಏತುಮ ದೇಶಪಾಲನೆ ದೇಶ ಸೇವೆ ಅಕ್ಕರನ್ನೋಣೆ ಕೇಳ ಅಪಿಟ ಮಗಪೆಣ್ಣನ ನಾಯಕೆ ಎತ್ತುಮಟ ಮಡಗಹಣುವ ತಾವ ಮನೋ ಅದಕ್ಕೆ ಅನ್ನ ಸಜಿಟ್ಟ ಗಿಟಾರ ಗದ್ದಕ್ಕ ಹಮ ಗಿಟಾರ್ ಗಹಣ ಹಿತೆನವಳು ಮೈಕೆ ಗದ್ದಕ್ಕ ಹಮ ಸಿಂಧುಕಿ ಅಂಡ ಹಿತೆನವಳು ಅಯ್ಯಕೋ ನಿಯಮ ವೆಡಕ್ನೆ ರಟಕ ನಾಯಕೆಟ್ಟ ಸಂಗೀತ ರಸವಿಂದನೆ ಪುಲುವಣ್ಣ ರಸಾಸ್ವಾದನೆ ಪುಲುವಣ್ಣ ಏ ಮಿನಿಯ ಸಂವೇದಿ ಮಿನಿಹೆಕ್ ಏಮ ಸಂವೇದಿ ಮಿನಿಹೆಕ್ ತಮೈ ಮಹಜನ ಪ್ರಸ್ತ ವಿಸದನ್ನ ರಟೆ ನಾಯಕತ್ವ ಪತ್ಕರಗತ ಯುತ್ತೆ ಎತುಮಟ ಅಪಹಾಸ ಉಪಹಾಸ ಕರನಾಯ ಟಾಪಿಕ್ ಅನ್ನ ಮೆಚ್ಚರೈ ಅನುರ ಕುಮಾರ ದಿಶಾನಾಯಕಟ ಕಿಯಂಡ ಅವಿಲ್ಲ ಪುಲುವಣ್ಣ ತಾಲೆಟ ಅಪ್ಪುಡಿಯ ಗಹಳ ಪೆಂಡ ಪಂಕಿಯಲ ಬೇ ಮಿತ್ರವರುಣಿ ವೆಡ ಬರಿಯಕ ತಮ ಯಾಯುದ ಒಳಟ ಗರಹಣ್ಣೆ ನಟನ್ನ ಬರಿಯಕ ತಮೈ ಪಳು ಅದೈಕಿಯನ್ನೆ ಏಮನಂಗ್ ತೀಂದು ಪೆಹದಿಲಿ ಸೆಪ್ಟೆಂಬರ್ ಮಾಸ ವಿಷಯಕ್ಕೆಣಿದಟ ಲಬಣ ಸೆಣಸುರಾದಟ ದುರ್ರಕತರೆ ಇಸ್ರಾಯಿಂಗ್ ಕತಿರೆ ಗಹಳ ಪ್ರೇಮದಾಸಿಯುಗ ಭೀಕರನ್ನ
ඔබේ දරුවාගේ අනාගතය වෙනුවෙන්. එහෙමනම් අවසරයි සමුගන්නට. ආයිබුවන්, ජයන් ජයම් වේවා. නායකතුමා දැන් ළඟ ළඟ එනවා. එනිසා විනාඩි දෙක තුනකට වැඩිය දිස්ත්‍රික්ක අපි ගන්න අවශ්‍ය නැහැ. එකයි කියන්න තියෙන්නේ, තව පැය 72ක් යනකොට සජිත් ප්‍රේමදාස පොදු ජන යුගය ඇරමෙනවා කියන එක මම තමුන්නාන්සට කියනවා. එතුමා ජනාධිපතිකමේ දිවුරුන් දෙනකොට ගාල්ල දිස්ත්‍රික්කයේ ආසන 10ම එතුමා ජයග්‍රහණය කරනවා කියන එකත් මට කියන්න පුළුවන්කම තියෙනවා. එකම එකක් මට මතක් වුණා, තාරක කිව්වා කතන්දර වගයක්. මට මතක් වුණා ඒ වගේම එකක් කතන්දරයක්. මම කොවිඩ් කියලා කොරෝනා කියලා වචනයක් අහලා තිබුණේ නැහැ. දවසක් අපේ නායකයා පාර්ලිමේන්තුවේ නැගිට්ටා. සෞඛ්‍ය ඇමතිනි හැටිටියේ පවිත්‍ර වන්නේ ආරච්චි. නැගිටලා එතුමා කිව්වා චීන රටේ වසංගතයක් පටන්ගෙන තිනවා. මේක ලංකාවට එන්න දෙන්න එපා, එයාපෝර්ට් එක දිහා බලාගන්න කියලා. ආවොත් ඉස්කෝල වහන්න වෙයි, කුලී වැඩ කරන්න බැරි වෙයි, එදිනෙදා ජීවත් වෙන මිනිස්සු අමාරුවේ වැටෙයි, ණයගත්ත මිනිස්සුන්ට ගෙවා ගන්න බැරි වෙයි, රට වහන්න වෙයි, සෙනගට එකතු වෙන්න බැරි වෙයි. ඊට පස්සේ එතුමා කිව්වා ලෝක සෞඛ්‍ය සංවිධානයේ කියනවා පැකෙනීල් කියලා බෙහෙතක් ගැන. සෞඛ්‍ය සංවිධානයේ කියනවා කියලා කිව්වේ. කරුණාකරලා මේවා ගැන හොයලා බලලා දැම්ම ඇලවුම් කරන්න. එන්නතර දැම්ම ඇඩ්වාන්ස් එකක් ගෙවන්න. නැත්නම් අපිට ඉන්න වෙයි, මිනිස්සු මැරෙයි, ප්‍රමාද වෙන්න ප්‍රමාද වෙන්න, පරක්කු වෙන්න පරක්කු වෙන්න, පසුතැවිලි වෙන්න වෙයි කිව්වා. මොකද්ද කිව්වේ එතකොට? මිස්ටර් පැකෙනීල් කියලා හිනා වුණා. පිස්සුද කියලා ඇහුවා. අපිට ඕන්නේ එන්නත කිව්වා. අපට තියෙනවා ධම්මික පැණිය කියලා කිව්වා. පැණිය බීලා පෙන්ව අන්තිමට කෙලවෙලා ගියා. ඊට පස්සේ ආපහු මේක ගැන කියනකොට කිව්වේ මොකද්ද? මේක දෙයියෝ බුදුන් ඉන්න රට, තව ක්‍රමසහවිදි තියෙනවා අපට මේකට කියලා. මුට්ටි ගඟේ දාදා හිටපු හැටි තමුන්නාන්සට මතකයි. බලන්න තව පැය 72කින් රට බාරගන්නේ කොයි වගේ දුරදකින නායකයෙක්ද කියන එක බලන්න කියලා මම තමුන්නාන්සට කියනවා. මේ රටේ පොදු ජනතාවගේ හිතවත නැති බැරි මිනිස්සු ඇතියගේ මිනිස්සු කරන්න කැපවෙච්ච මිනිසා රණසිංහ ප්‍රේමදාසගේ පුතා සජිත් ජනාධිපති කරන්නයි මේ ජනගංගාවද මෙතෙන්ට ඇවිත් ඉන්නේ. අද ලෝකයේ සංවිධාන විසින් පෙන්නලා දෙනවා පාසල් දරු අතර කුඩා දරු අතර මන්ද පෝෂණය වැඩි වෙනවා කියලා. බලන්න ප්‍රතිපත්ති ප්‍රකාශන ඔක්කොම පෙරලලා දරුවන්ට දිවා ආහාරය දෙනවා කියලා පොරොන්දුවක් දීපු එකම ජනාධිපති අපේක්ෂකත් අපේ ජනාධිපති සජිත් ප්‍රේමදාසයි කියලා මං කියනවා. කවුරු හරි ඇහුවොත් ඕවා කරන්න සජිත්ට සල්ලි කොයින්ද කියලා, මං එක උත්තරයක් දෙන්න කැමතියි. ප්‍රේමදාස ජනාධිපතිතුමා බාරගත්තේ දෙකොණ ගිනි ගන්න විලක්කුවක් වාගේ රටක්. අරෙන් කොටි ගහනවා, මෙහෙන් JVP ගහනවා. එතුමා දරුවන්ට දිවා ආහාරය දෙනවා කිව්වහම සමහර ඇව්වා ප්‍රේමදාසට සල්ලි කොයින්ද? මොකද්ද ප්‍රේමදාස මහත්තයා දා දුන්න උත්සරේ? සජිත් මහත්තයාගේ තාත්තා. මට දෙන්න ජනවරම, මම දීලා පෙන්නන්නම් කිව්වා. මං අහනවා දරුවන්ට දිවා ආහාරය දීලා ප්‍රේමදාස මහත්තයා පෙන්නුවා විතරක් නෙමෙයි 44 ලක්ෂයකට නිලැඳුමක් දීලා තමයි එතුමා කටයුතු කරේ කියන එක තමුන්නාසයට කියනවා. එනිසා ජනතාවගේ නායකයා මෙච්චර කල් පාර්ලිමේන්තුවේ හැමදාම උදේට නැගිට නැගිට එක දවසකට විශ්‍රාමිකයෝ ගැන කතා කරනවා. සොච්චං විශ්‍රාම වැටුමෙන් බෙහෙත් ගන්න බෑ, බෙහෙත් ගත්තොත් ආහාර ගන්න බෑ, ආහාර ගත්තොත් බෙහෙත් ගන්න බෑ, මේ දෙකම නැති වුණොත් ජීවත් වෙන්න බෑ කිය කිය හඬ නැගුවේ සජිත් මහත්තයා. ණයගත්ත මිනිස්සුන්ගේ දේපල උගස් කරනකොට පරාතේ නීතිය අකුල ගන්න කියලා බලපෑම් කරේ ඒ මිනිස්සු වෙනුවෙන් හඬ නැගුවේ සජිත් මහත්තයා. ක්‍රිකට් බෝඩ් එකේ අර්බුද එනකොට රටේ ජනතාව වෙනුවෙන් හඬ නැගුවේ සජිත් මහත්තයා. දීවරයාගේ ප්‍රශ්න ගැන කතා කරේ සජිත් මහත්තයා. කුරුදු ගොවියගේ ප්‍රශ්න ගැන කතා කරේ සජිත් මහත්තයා.
තේගොවිය ගැන කතා කරේ සජිත් මහත්තයා. සංචාරක ව්‍යාපාරේ මිනිස්සුන් අමාරු වටනාම කතා කරේ සජිත් මහත්තයා. ඒ නිසා ඒ මහත්තයා රටේ මුල් පුටුවේ වාඩි කරවමු කියලා ඉල්ලමින් තමුන් ආසර ජය වේවා කියලා මගේ වචන ස්වල්පය අවසන් කරනවා.